Hello friends, welcome back. කාලගුණ තත්ත්වයත් පහළ ගොස් තියෙන වෙලාවේ අපේ පැත්තට මම වීඩියෝ එකක් ගේන්න හිතුවා. මේක ID review එකක් ශානි 4M ගේ. බලමු. ප්‍රයිඩ් ලෙවල් 8 රීජන් එකේ තුන්වෙනියට ඉන්නේ. අම්මට හුදු වෙන ඇකවුන්ට් එකක් මේක. තාම මම මේකේ තියෙන ඒවා තාම ඩවුන්ලෝඩ් කරලවත් නෑ අඩුම. මම ඉතින් අලුත් කෙනෙක්නේ. ඒක හින්දා ශාන් මං හිතන්නේ ඕල් මේ ඔක්කොම බූයා පාස් ටික දාලා තියෙනවා. මේ බූයා පාස් එක ඔක්කොම දාලා තියෙනවා. ඔන්න බලන්නකෝ ඇනිමේෂන් එකේ ඉඳලා. ලෙවල් 80 ගණන් නේ, 80 ගණන් නේ. පොඩ්ඩක් ඉන්න බලන්න. මේක ඩවුන්ලෝඩ් කරගෙන බලමු. සිග්නල් නෑ බොයිස්. මොනවා කරන්නද? මේ පැත්තට එකපාරට වැහැලා අඩු වුණානේ එකපාරට. දැන් ගොඩක් කොළඹ පැත්තට ගලලලු නේද? ඔන්න බලන්න රීජන් එකෙන්ම තුන්වෙනිය ප්‍රයිඩ් ලෙවල් වල. මට උඩු ලෙවල් 87 ගිල්ඩ් එක ලෙවල් 7 කිසිම දෙයක් දාලා නෑ අරකට. ඔක්කොම බූයා පාස් ටික දාලා තියෙනවා. මට සිරි ෂාන් 4M කියන්නේ ඉතින් චරිතයක්. මට හුඩු වෙන චරිතයක්. මේ අද මේ මාසේ බූයා පාස් එකත් අලුත් බූයා පාස් එකක් දාලා ඔයගොල්ලෝ දානවා නම් මැසේජ් එකක් දාන්න. මමත් මේ පාර එක දානවා අනිවාර්යෙන්ම. හෙඩ්ෂොට් රේට් එක බලන්න 617ක් තියෙන හෙඩ්ෂොට් රේට් එකම විතරක්. මරු නේද ඉතින්. විශ් ලිස්ට් එකෙත් එයාගේ වැඩිය නෑ. වෙපන් අපි බලමු. වෙපන් තියෙනවා බර ගානක් වෙපන් නම්. පට්ටම සුල්තාන් කෙනෙක්. හරිද? මේ තරම් සුල්තාන් කෙනෙක් ලංකාවේ කාගේවත් ගාව නැතුව ඇති. ෂාන් 4M. සුපිරිම චරිතය. අවුරුදු 20 ගානක් දුර වෙනවා මේ ඇකවුන්ට් එකට. මේ හරිය බයිසිකලයක් රේස් කරනවා. මේ ගැරේජ් එකක් තියෙනවා.